හැමෝටම සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ නිවසේදීම අඩු වියදමකින් ගෝල්ඩ් ක්‍රීම් එකක් හදාගන්න විදිය. ගොඩක් අය කැමතිනේ අපේ ස්කින් එක මූණ රන්වන් පැහැට තියාගන්න. අන්න ඒගොල්ලන්ට තමයි අද මම මේ ක්‍රීම් එක හදන හැටි කියලා දෙන්න හදන්නේ. හරි, අපි දැන් බලමු මේ ක්‍රීම් එක හදාගන්න ඕන කරන ද්‍රව්‍ය මොනවද කියලා. ඒ සඳහා අපිට දාස්පති අමල් දෙකක් අවශ්‍ය වෙනවා. මේ තියෙන පෙති කඩාගෙන. ඒ වගේම ඔලිව් ඔයිල් හැන්දක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ආමන්ඩ් ඔයිල් හැන්දක් අවශ්‍ය වෙනවා. ග්ලිසරින් හැන්දයි කස්තුරි කහ හැඳි දෙකක් අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා ගෝල්ඩ් ක්‍රීම් එක. මම දාස්පති අමල් පෙති ටික බ්ලෙන්ඩ් කරගත්තා. දැන් අපි මේ ටික හොඳට පෙරාගමු. මේ විදිහට දාස්පති අමලේ යුෂ ටික දාන්න ඕනේ. මේ විදිහට දාස්පති අමලේ යුෂ ටික දැන් අපි පෙරා ගන්නවා. මේ තියෙන දාස්පති අමලේ යුෂ ටික. දැන් ඊළඟට අපි කරන්නේ ක්‍රීම් එක හදාගන්න හදන්නේ. දැන් අපි නයිට් ක්‍රීම් එක හදාගමු. දැන් මේ විදිහට කස්තුරි කහ තේ හැඳි දෙකක් මේ විදිහට කප් එකට දාගන්න. ඊට පස්සේ මේ තියෙන දාස්පති අමල් යුෂ හැඳි 3-4ක් මේකට එකතු කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ අපි මේකට ආමන්ඩ් ඔයිල් තේ හැන්දක් එකතු කරනවා. ඒ වගේම ඔලිව් ඔයිල් තේ හැන්දක් එකතු කරනවා. ඒ වගේම ග්ලිසරින් තේ හැන්දක් එකතු කරනවා. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න. දැන් මේ තියෙන අපි හදාගත්ත ගෝල්ඩ් ක්‍රීම් එක ඊට පස්සේ මේ වගේ පොඩි කප් එකක් අරගෙන ඒකට මේ ටික දාගන්න. මේ තියෙන මම අර හදාගත්ත ක්‍රීම් එක ගෝල්ඩ් ක්‍රීම් එක ඔයගොල්ලෝ මේක දවසක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න ඕනේ. එතකොට තමයි මේ ක්‍රීම් එක හොඳට තද වෙලා හැම එන්නේ. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දා පැයක් විතර තමයි ෆ්‍රිජ් එකේ දාලා තිබ්බේ. ඔයගොල්ලන්ට මේක නයිට් ක්‍රීම් එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. දැන් බලමු කොහොමද කියලා මේ ක්‍රීම් එක ටිකක් ආලේප කරලා. මේ විදිහට ඔයගොල්ලන්ට මුළු මූණේම ආලේප කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ ක්‍රීම් එක නයිට් ක්‍රීම් එකක් විදිහට මුළු මූණේම ආලේප කරන්න පුළුවන්. ඊට පස්සේ පහෝදා උදෑසන මේක හොදලා අරින්න පුළුවන්. මම කිව්වා වගේ මේ ක්‍රීම් එක හදලා දවසක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න ඕනේ. ඒ වගේම මේ ක්‍රීම් එක ඔයගොල්ලන්ට දවස් 15ක් 20ක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියාගන්නත් පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන තවත් සතියකින් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.